මා විසින් තෝරා ගන්නා ලද වෘත්තයෙහි බැරෑරුම් භාවය පූර්ණ වශයෙන් වටහා ගනිමින් ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වූ මම විශේෂ බලකාය අවමානයට පත්වන ආකාරයෙන් ක්‍රියා නොකරමි. සටනේදී තනි වුවත් අරමුණ සම්පූර්ණ වන තෙක් විශේෂ සෙබළෙකු ලෙස තනිව හෝ සටන් කිරීමට මා තුළ ඇති හැකියාව නිරතුරුවම පෙන්නුම් කරමි. මාගේ මෙවලම් වල මනා පරිහරණයද මාගේ බාහිර පෙනුමද අන් අයට ආදර්ශයක් වනු ඇත. කිසිවිටකත් සතුරාට යටත් නොවන මා තුවල්වත් සහෝදර සෙබළුන් සතුරා අතට පත්වීමට ඉඩ නොතබමි. මම මනා පුහුණුවක් ලද විශේෂයෙන් තෝරාගත් සෙබළෙකු බව කෙටියෙන් යුතුව රටට ප්‍රදර්ශනය කරමි. අධිෂ්ඨානයෙන් අභීතව අරමුණ කරා.